అవి బాగుండు అబ్బా సమర్థ. ఒక దెక్క అయ్యి శ్రేష్టాధికారిని హమ్మువి ఒక దాన్ని మాలిమావే సీని కట్టితు అమాత్యవరయాగే నడువ సీని నడువ విభాగట అరగన ఇన్ అనుతురు మంగ ఎల్జిటైల్ ఒకటి వినాడే దేక ఆమంత్రణ కళ ఏ అవస్థాది తుందహ కారదహ ఇతర దాని బలండి ఇక కమెంట్స్ మినిస్సు మొనతరం మట హితాగండి బే మగిన దాదా మీకే ఒకటి దీర్ఘ వశే మన కళ్ళు దక్కకుండా అదాసుకున్న పురవేశ్య దనుమత్ కరండి పురవేశ్య హెచ్చిపోయింది హిచింది మిసాక్ తవదురట అపి మనసిం అందవ మే దూషిత దిశి విసిపాహ రాజనాయకే హమువే యామెం వన విపత జ్ఞాన బోధ అనువత్ కరం ఏవగేమ వినివిద పద్ధనమ నడువ హయ వినిద దాన్ ఇక దెకక్ తీనో ఎకక్ తమ జాతికల ఎస్తువ పిలిమందవ రణిల్ విక్రమసింహ నిరపాయరీమే నడువ హయ వినిద ఇలాగడ ఏనో వినివిద పద్ధమే లియాపదించియ అత్విటువేమే పిలిమంద పెరని హిటపు మెతివన కొమసం డైరీవ పవరాయితి నడువు లబన సతి ఇక్కడ దేమ్మట తేనో తొరతురు ఏ నడువట మెదిహత్ తినో కిలా పార్శ్వాన్ని కీపదినే కిగితా భయానక తత్వయాక్ మందన్నే మనోది ఇల్లండి కిలా మెదిహత్ కార పెట్టాం కరువు మొగద ఏకే దాని ఎలికల్లా తిన దేవాలు అను గొడ దేవాలు వెండ పుడువా రణిల్ విక్రమసింగట వగేమ తవత్ అయిట స్వాధీనవ మెతివనేది ఇదిపత్ వెండత్ సిద్ధ వెండ పుడువా ఏక గాన మనం ఒకటి ఇంగియాద్ దేన్నే ఏ నడువ ఇలాగట అపి ఒకటి మతకనే అవి దాసి దగ్గర అరగలే అగ్ధ్యాత్కలే పెహద్దిలివమ మేరట నిదాసే మంకొల్ల కన్న నీతి పాగగన అధికన్నే పాగగన దాన్ని రణిల్ విక్రమసింగకి హెచ్చరిమ మే అవుతాది అధికన్నే తయారీమ ఊకన్న ప్రకాశ మే శీలు దినామ నిరపారల నీతి సదాచారే సభ్యత్వ గరుకరణ దహమి రట గొడనగా తమ అవి అరగలే అక్కలే ఇక మమ్మ ఇక్కడ పావించగలను వచ్చని అరగలేనిమి ఇక అప్పటికనే నిర్పాక్షిక మహాజనతావ రిజుమ తమంగే అధికారి బలే బలగాన్వా ద్యాత్కన విప్లవయా కట్టిట ఏక వ్యవస్థావే పిలిగత ఐతిహక్ జనతావట ఏమ మీ లంకా వితరాన్ని మీరు అటు రసక ఈ వగే దేశపాలన వచ్చి నిరపహరణ తిన జనతావ తమంగి అధికారి బలే రిజువ బలగాన్న ఇలా మెత్తివర్ణ కొంసమే బర్రపతల వెరది దా మే దాని కథాగారాన్ని హిటపు దాంగింది మెత్తివర్ణ కొంసమ నివి అది మయోగాన మనం ఒకటి ఆరాధనా కన్నా ఒక దండ తొరతురు మే వెడతూడే లియండ్ మెతివన్న కొంసమే బర్రపతల వెరది ఇతను నీతి నీతి నిలదారి కూడా ఎరహి బర్రపతలు చోదన ఎల్లవేనో ఒక దకిండది డ్యూ గుండశేఖర మహాత్మయాగి తిన పొడి వీడియో క్లిప్ ఏక సల్లి వల్ట కొంత పక్షులియా పంచకరానికి అది మే అవస్థావది మెతి మే వినివిధ పదన బట కీపదిన ఎదిరిపత్తిలా తిన పక్ష దండ హ్యాబై మిలియన్ విసతి ఇల్లను ఉతురెండు తెక్కెనకి ఎదిరిపత్తిలా తిన దకుని ఎదిరిపత్తిలా తిన హ్యాబై వినివిధ పదనమ సత్త పహ ముదాలకి వల్ల మహాజన సేవేటి ఎదిరిపత్తిన సంవిధానయాక్ నివి మెయిన్ మేటికి తగ్గంతమై మనం అది కథాకరాన్ని అర్థాస్కరాన్ని ఇక సీనియర్ నడువు సంబంధి మా బడి కివ్వా మేము ఒకైనా ధనువత్వం కరుణాకల్లా ఇతన ఏ నడు ఇది ఇదిరిపత్కరపు కారును కారణ అనువ ఓన్ ఇల్లి మక్కల అది కానీ ఈ హెబే ఈ మీ జనమాది ఎక్కత్ మేము ఒకటి ఇల్లికలేనే విశేష ఇల్లి మక్కల నాగానంద ముఖద మీ జనాధిపతి మెత్తివర్ణేది నాగానంద భూమిట అపేక్షకేకి వెళ్ళి పుల్వాం ఇవగేమో అనుకుమార్ దిశానాయక అపేక్షకేకి వెళ్ళి పుల్వాం ఇకింద మే నడు ఇతా వెదగా మా విశేష ఇల్లి మక్కల అయ్యి అధికరణేట ఎహేన్ జనతావట మేరటే బొర్రుకేళ వంచాకల నడు పారండ బే శ్రేష్టాధికన నియోగ రీతి వెళతిన పనస్సెక పనస్దిగ పెహదిలియమ అధికనే నొమగావా పెవరీమట సంపూర్ణమ జనతా పరమాధిపత్య బలే ఉల్లంఘనే కల వ్యవస్థ కటుంప తగ్గినావా ఏక అధికనే కొనుక ఏక అధికనే అభియోగ కన్నుకొట సునీల్ వటగల విద్యుత హేరకిన దెన్న అధిక నేడు దూరం పెస్స మక్క పెస్స మక్క ఇదిరిపత్కరమే ఇల్లి మక్కల అధిక నీ ఏది మక్కల మీ నడువ పిల్లి అరగన్న రణిల్ విక్రమసింగట జనాధిపతి బలతల ఫెవరీమట అవసర దేన్న మీకు దేశ విసిపాట కరెంట్ పుడు వెడ జనతావగ్యం అవసర గత్తి నెత్త కీలా ఏకత్ వినివిధ పదనమ అభియోగ కల్లేట కెలిమ్మ కానుడిదమ్మ ఏకత్ మమ్మ ఈ అధిక నిధి మత కళ్ళకి మే వగే బొర్రుకి ఎలా అధిక నేట హమ్మూట ఇంద బ్యా ఇక్కడ రణిల్ విక్రమసింగద అల్లుకుమార దిశానాయకద సజిత్ ప్రేమదాసద ఏమైనా వినత్ పార్శ్వయాద నాగానందరికి ఇలా అదాలనే బుర్రుకి పోతేమో ఇక్కడ అధికనే తీందుగా గాడినా ఏ అనువ యూనిలెటరలీ ఏ వచ్చనే పావించగల అధికనే తీందు కల లబన మాసి దొలసిందే నడు ఈ బాగేట గాన్న సీని నడు ఈ సీని నడువుకైనా ఒకటి కెటీ ఇంకేనా
පිරමිඩ් විල්මා කියන සමාගම 8740 ටොන් සීනි තියෙද්දි තමයි ලංකාවේ ගුදම් තියෙන එච්චරයි ඔවුන්ට පමණයි බදු නොගෙවා පෝට් එකේ තියෙන නැමක තියෙන බඩු වගේ තියාගන්න පුළුවන් බදු ගෙවන්න පුළුවන් තමන්ට කැමති වෙලාවක බදු ගෙවලා එළියට දාන්න පුළුවන් උන්ට දෙන්න 8740 මෙට්‍රික් ටොන් තිබුණා ඒ අවස්ථාවේදී රුපියල් 50ක තියෙන බද්ද 725ට අඩු කිරීමෙන් 49775ක වාසියක් ලැබුණා ඒ සමාගමට මිලියන 434යි 434 මිලියන 815,000 එක්සැක්ට් ඉයර් ඒක තමයි උන්ට ලැබිච්ච වාසිය නමුත් මොවුන් නඩු දැම්මේ 2021 මාර්තු 12 ඒ දක්වා සීනි ගෙනාව 75 දෙනෙක් විතර ඒ ඔක්කොම බදු වංචාවක් වංචා බදු වංචාවක් කළා බිලියන 16ක් ඔබ දන්නවා BMW නඩුවට සමානව අපිත් නඩුවක් දැම්මා කියලා පෙන්වන්න දාපු නඩුවක් ඕක තනිකර බොරුවක් ඒකෙදි එහෙම නඩු දාලා කිව්වා මේම බදු වංචාවක් එහෙම බදු වංචාවක් නෑ බදු වංචාව ඒ කියන්නේ රජයට වෙච්ච පාඩුව එහෙම කිරීමේ 434 මිලියන 815,000 රුපියල් ඒක නිසා තමයි මේ නඩුව පවර්ලා තියෙන්නේ මේ නඩුවෙන් ඉල්ලීමක් කරනවා මුලපටම ඩිස්මිස් ද ඇප්ලිකේෂන් ඉන් ලිමිනේ අධිකරණයට බොරු කියලා වංචා කළා රටේ ජනතාවට බොරු කියලා අධිකරණේ දැන් ජනාධිපති මැතිවරණයක් එද්දී අපි මේ වගේ සීනි වලට මේ වගේ බරපතල නඩුවක් දාලා කියන සීනි කටයුතු අමාත්‍යවරයා දාපු නඩුව ඒක ප්‍රතික්ෂේප කරන්න තමයි ඒක කරපු ඉල්ලීම ඊයේ තිබුණේ ඒ අනුව අධිකරණයේ තීන්දුව කළා අධිකරණය මේ නඩුව විභාගයට ගැනීමට ජනාධිපති මැතිවරණයට පෙර කියන්නේ මේ සැප්තැම්බර් මාසයේ 12 ඒ කියන්නේ අවදියෙන් ඉන්න අඩු ගන්න ඒ නඩුවේ තීන්දුවවත් බලලා හැදෙන්න කුණු කොටට වැටෙන්න එපා මොකද මේ නාගානන්ද ගැන ඔවුන් කරපු ප්‍රකාශය ඔහුගේ දියුරුම් පෙත්තෙන් ඔහු කියනවා නඩුවට මැදිහත් වුණාට පස්සේ මේ නාගානන්ද කියන්නේ නීති වෘත්තයේ තහනම් කරපු කෙනෙක් මේ කියන්නේ සීනි කටයුතු අමාත්‍යවරයා කියනවා ඔහුට වෘත්තයේ ඒ මිසක් ඔහුගේ නඩුව සාධාරණීකරන්නේ නැහැ ඔහු කියනවා මෙහෙම තහනම් කරලා තියෙනවා ඌට අධිකනේ ඉදිරිපත් වෙන්න බෑ කියලා වෙන යන්නේ කොහෙද මල්ලේපොල් ගම්මනක් කිව්වා ඒකටත් දඬුවම් ලැබේ මහජන කටයුතු කරන සංවිධානය නොවේ කියලා තිබුණා. ඒ ගැන මම ඔබට කියන්න ඕනේ. මොකද ගොඩාක් අය හැමදාම අහන ප්‍රශ්නයක් මේක. ඔබ කරපු නඩු මොනවද? මගේ කින්ද මේක අධිකරණයේ හමුවේ විනිවිද පවදනම මහජන අයිතිය ඍජුව බලගන්වලා කිසිම ලාභයක් අපේක්ෂා නොකර කරපු නඩු රැසක් තියෙනවා. 50කට වැඩි තියෙනවා. තීන්දුව ලැබිච්චේ වයේ මම සමහරක් කියන්නම් 10 12ක් කියන්නම් මේ ඔක්කොම කියන්න වෙලාව නෙවෙයි. ඒක මම පළ කරන්නම්. එතකොට ඔබට බලා ගන්න පුළුවන් ඒ සම්පූර්ණ තොරතුරු. එකේ නඩු තුනක් ඒ නඩු වලින් ඒ 12න් තුනක් ඇවිල්ලා ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව පවරපු නඩු. මම මේවෙන් තෝරාගත්ත නඩු ටික කියාගෙන යනවා ඔබට. මෙන්න මේ ටික හොඳට දැනුවත් වන්න. එතකොට ඔබට තේරෙයි කවුද මේ විනිවිද පදනම කියන්නේ. උන්ට මේ 225න් එක්කෙනෙක්වත් 75ක වැඩක් නැහැ. ඔක්කොම පල්හුරු කෙනෙක් දන්නවා. එකක් තමයි ඔබ දන්නවා කන්සියුමර්ස් අෆෙයර්ස් ඔතොරිටි එකේ රේව තිබි පවර්පොන් නඩුව ගෑස් බ්ලාස්ට් එකට. ඔබ දැක්ක ගෙවල් 850ක් මිය ගිනි ගත්තා. පල් 7 දෙනෙක් මිය ගියා. රීට් නම්බර් 609/2021 විනිවිද පදනම ඔබේ අයිතිය බලගන්නපු නඩුව. ඒකෙදි තමයි රුවන් ෆනෑන්ඩු ඒ වගේම විජයරත්න කියන විනිශ්චකාරවරයා නඩු තීන්දුව දෙලටන් වහාම ඔක්කොම නඩු වෙළඳපොලේ තියෙන ඒවත් කැඳවන්න ගෙවල් වල තියෙන ඒවත් කැඳවන්න ඒ වගේම සංයුතියෙන් තොර ඒවා ගහන්න කිව්ව සිලින්ඩර් එකේ බියුටේන් ප්‍රොපේන් කන්ටෙන්ට් එක ගහලා වෙළඳපොල දානකො ඔන්න පළවන නඩුව. ඒ කියන්නේ ඒකෙන් ඔබට ඒ වෙලාවේ හිටිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ අමාත්‍ය බන්දුල ගුණවර්ධන අනිත් එක්කෙනා කවුද ලසන්ත අල්ලගේවන්න මුළු රටටම බරු කියද්දි කන්සියුමර්ස් අෆෙයර්ස් ඔතොරිටි එකේ පාරිභෝග කටයුතු අධිකාරිය විධායක අධ්‍යක්ෂකවරයාට මම කිව්වා බය නැතුව දෙන්න කියලා දියුරුම් පෙතමක්. ඒක දෙන්න නැතුව ඔස්ට්‍රේලියාවට පැනලා ගිහලා තමයි දුන්නේ දියුරුම් පෙතමක්. ඒතර ටූ ලේට්. ඒකින්ද අර අමාත්‍යවරු දෙන්නයි ගෝඨාභයයි බේරුණා. හැබැයි ඒක දුන්නා නම් කලින් ඒක වැළැක්වි ඇවිල්ලා කවුද මේ කවුද ජනාධිපති නීතිඥවරයෙක් තමයි. ඔහු කිව්වා මේක දෙන්න එපා කියලා ඔහුව බය කළා. ඊට පස්සේ ඔහු ගියා. ඒකෙන් ඔහු බේරුණා. මේ තුන් දෙනාම බේරුණා. මේ නම මට මතක් වුණොත් මම ඔබට අතරමැදදී කියන්න ජනාධිපති නීතිඥයාගේ නම. ඔවා උදේ රොහාන් කියන නීතිඥ තමයි කිව්වා ඔක දෙන්න එපා කියලා. ඒකෙන්ද ඔහු බේරුණා. මේ කවුද අල්ලගේවන්න සහ බන්දුල ගුණවද බන්දුල ගුණවද අමාත්‍යවරයා මේ කට්ටිය බේරුණා. ඊළඟ නඩුව තමයි දැනට විභාග වෙන දැනට ඔබ දන්නා විල්පත්තු නඩුව සම්බන්ධයෙන් ඒ අඩු ඒක ඉතාම වැදගත් නඩුවක්.
පරිසරය ගහකොළ ආරක්ෂා කිරීම අපේ සෑම පුරවැසියෙකුගේම වගකීම අනුව්‍යවස්ථාවේ 28 අල්ල සහ දූෂණයට එරෙහිව නැගී සිටීම මේ ඔක්කොම ඔබට තියෙන වගකීමක් ව්‍යවස්ථාවෙන් තියෙනවා. දැනට එකෙන් අලුත් තීන්දුවක් දීලා තියෙන එක විනිවිද පදනම පිළිගන්නේ නැහැ. විනිවිද පදනම කියන්නේ කැපපු කැලේ එතන හිටවන්න ඕන. තමන්ගේ වියදමින් රිෂාඩ් බදුරුදීන් හිටවන්න ඕන. ඒ නඩුව යද්දි තමයි ඒ අඩුවේ නැද්දි තමයි විනිවිද පදනම ඒ මහජන අයිති ඍජුවම බලගන්නද්දි තමයි වසන්ත සම්බරසිංහ කවුතෙනගේ ආම කවුද ජවිපේ කවුද යාගේ නම ලාල්කාන්ත ගිහිල්ලා කිව්වා අපි මෙතනට ආව අපිට පේන්නේ නැහැ මෙතන කිසිම හානියක් කරලා තියනවා කියලා පිළිගත්තා කියලා කවුද රිචඩ් බදුරුදීන. ඒ අයට තමයි ඔබ මේ කියන්නේ විනිවිද පදනමට එකතු වෙන විනිවිද කබදම කබද්දාකවත් පිළිගන්නේ නැහැ. පල්හුරුන්ට පල්හුරු කියනවා මිසක් අතරමැද සමාදාන නැහැ. එතනට ගිහිල්ලා ඒ ප්‍රකාශයක් කළා එවැනි බොරු කියලා. මෙච්චර ඇස් දෙකට පේනවා කැලේ කපලා මෙච්චර විශාල හෙක්ටයාර 800 ගන්න විශාල කැලේ ප්‍රමාණයක් ඇද ගස් කපලා කොට හොරකම් කළා. ඒ ඔක්කොම ඒ කරපු මිනිහා මිනිහින් පිනි හිටියේ ඒ කට්ටිය තමයි ඔන්න දෙවන නඩුව. ඒක තමයි තාම තීන්දුවක් නැහැ. 379 ඒක ඇවිල්ලා දැන් දන්නවා ඔබ දන්නවා රිට් නම්බර් 279/2022 ඒකත් ඇවිල්ලා අභියාචන අධිකරණ දෙන උතුරේ තියෙන බොටම් ට්‍රෝලින් කේස් එක. හරි උතුරු කරේ මේ පැත්තෙන් ගත්තම කල්පිටිය මන්නාරම යාපනය මුලතිව් මේ පැත්තෙන් ත්‍රිකුණාමලයට එනකන් රෑට දවසකට සතියට දවස් 3ක් ඇවිල්ලා ඔබ දන්නවා මේ ළඟදී නේවි එකේ ඔෆිසර් කෙනෙකුත් මැරුණා ඔබ දකින්න ඇති. මේක මහා අපරාධයක්. ලංකාවට වන වාර්ෂික පාඩුව ඩොලර් වලින් ගත්තොත් 1 බිලියන් වලට වැඩි. දීවර පවුල් ලක්ෂ 3කට වැඩි උතුරේ මේකෙන් බැට කනවා. ඕකටත් ඔය නඩු 3ක් තිබුණා දැම්ම 3ෙන් 2ක් අධිකනේ ප්‍රතික්ෂේප කළා. දැන් පවතින්නේ විනිවිද පදනමේ නඩුව පමණයි. ඒකටදී පැහැදිලිව කියන්න ඕනේ ඔබදී එතන මේ ඔක්කොම වගකීම පෑරෑරියා. සජිත් ප්‍රේමදාස, අනුර කුමාර දිසානායක, රනිල් වික්‍රමසිංහ මේ කෙනෙක්වත් මහජනතාවගේ හා උතුරේ දීවර ජනතාවගේ අයිති නියෝජනය කළේ නැහැ. විනිවිද පදනම කියන්නේ ජාතිවාදී බිඳුවයි. බලන්නා ජන සම්පත ජන රජ ව්‍යවස්ථාව කියන්නේ එකම රටක්, එකම දයක්, එකම නීතියක් හැටියට තියෙන රටක් විදිහට හදන්න නැගිටි පියව කියලා. ඉතින් උතුරේ ජනතාව දන්නවා නාගලන්දගෙන් කිසිම සමාවක් නැහැ වැරදි කරන අයට කියලා. ඒ වගේම උතුරේ ජනතාවගේ අයිතිවාසිකම් ඍජුවම ආරක්ෂා කරන සංවිධානයක් කියලා. ඒ කියන්නේ ජන සම්පත ජන රජ ව්‍යවස්ථාවේ එකක් තමයි ඒක. මොකද රාජ්‍ය ආදායම ජන අනුපාතයට බෙදියා යුතුයි. නීතිය හැමෝම සමාන රැකවරණේ මට මතක් වෙනවා අරුණ් සිද්ධාර්ථන්ගේ නඩුවට ගියාම යාපනයේ පොයින්ට් පේ රුසාවියට ඔවුන්ට තිබුණේ බී රිපෝට් එක. ඔවුන්ට තිබුණේ චෝදනාව තිබුණේ සිංහල භාෂාවෙන්. එහෙම රටක් මේ. ඒකෙන්ද තමයි මම කිව්වේ ඒක ඒ මතක් කරන්න ඕනේ ඔබට. ඒක තමයි 3ක් දැන් ඔබට කිව්වා. 4 දැනට තියෙන එකක් තමයි පාම් ඔයිල් මෙට්‍රික් ටොන් 480ක් සම්බන්ධව තියෙන නඩුව. දැන් ඒකට නඩු තීන්දුවක් දුන්නා. ඒ තීන්දුව දීලා කිව්වා අධිකරණය මේක බැහැර කිරීමට පියවර ගන්න කියලා රේගු අධ්‍යක්ෂක ජනරාල්වරයාට. ඒකල පිළිකාකාරක ෆැටි ඇසිඩ් 20%කට වැඩිය කලවම් කළා. පිරිසිදු පාම් ඔයිල් වලට කලවම් කළා ගෙනාපු කේස් එකක් කන්ටේනර් 24ක් දැන් රේගුවේ 2018 ඉඳලා ඒක නවත්වලා තියෙනවා. අධිකරණ තීන්දුව දුන්නේ දැන් ඉන්න ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉන්න පද්මන් සූර්යසේන කියන විනිශ්චයකාරවරයා. ඒ නඩු තීන්දුව දුන්නට පස්සෙත් ආපහු මේක රේගුවෙන් නිදහස් කළා. ඒක තමයි මේ රටේ නීතිය බල්ලටම ගිය රටක් කියන්නේ. ආපහු ඒක නිදහස් කළා රෙගුලේදාරියෙක් අධිකරණේ පැහැදිලි තීන්දුවක් දීලා තියෙද්දි. දැන් ඒක තියෙනවා අධිකරණේ හමුවේ. ඒකේ ඉල්ලනවා අධිකරණෙන් ඉස්සෙල්ලා මේ පාම් ඔයිල් ටික දැන් ඒ ඇතුලේ කන්ටේනර් ඇතුලේ ඔබ දන්නව මොනවද අර ගෑස් එකක් බිල්ට් වෙලා ඒක දැනටත් ඒක ලීක් වෙනවා. මෝදර මුහුදට ගලා යනවා. කන්ටේනර් 24 කියන්නේ ටොන් 480ක් කියන්නේ එසේ මෙසේ ගන්නක් නෙවෙයි. 2018 ඉඳලා ඒකට තමයි අර කවුද එක්කෙනෙක් පෙනී හිටියා. ඔවුන් උත්සාහ කළා ඒ නඩුවේදී අතර මැදිව හිටියට මැදිහත් වෙන්න. ඒක දිග කතාවක්. කවුද මේ කතා කරන්නේ කා ගැනද? කවුද යාගේ නම මේ කවුද? අසේන සම්පත් කියලා පුද්ගලයෙක්. ඔහු පිළිගත්තා අන්තිමට අපේ කට්ටිය මේකට කෝටි ගණක් ගත්තා පාමොයිල් කාර්යයෙන් කියලා. මම ඒ වීඩියෝ ක්ලිප් එකක් දාන්න. හරිද? කෝටි ගණක් ගත්තා කියලා. ඒ වුන් තමයි අර රේගු ඉස්සරහට කියලා නාග මේ නඩුව මෙච්චර තදින් ගෙනිච්චට ගිහිල්ලා අර පිළිරුවක් හදාන කියලා නාග මේ මොකද්ද කියලා රේගු ඉස්සරහට ගිනි තියන්න ගියා. නමුත් රේගු නිල දාරින් ඒකට අවසර දුන්නේ නැහැ නාගන්දට ගිනි තියන්න හැදපු එක. මම මේ තෝරගත්ත නඩු ටිකක් විතරයි කියන්නේ. ඊළඟට කියනවා රිට් නම්බර් 108/2018 මේක ඇවිල්ලා 16 බිලියන් 1675 BMW වාහන සම්බන්ධ නඩුව. ඒක නිසා තමයි 16 බිලියන් සීනි නඩුවක් දාගත්තේ. ඒකට සමානව පෙන්වන්න ඔබට. මේ නඩුවේදී දැන් අධිකරණය පැහැදිලි තීන්දුවක් දීලා තියෙනවා. ඒකත් ඔබට කියන්න.
මෙච්චර බදු අංචාව කළ බැලූ බැල්මට මම පෙන්වුවා ඉන්වොයිස් සෙට් දෙකක් ඔරිජිනල් ඉන්වොයිස් ඇන්ඩ් ද බෝගස් ඉන්වොයිස් කොමර්ෂල් ඉන්වොයිස් එක ජර්මනියේ BMW සමාගමෙන් යුරෝපේක හංගලා තමයි ලංකාවේ ප්‍රෙස්ටිජ් ඔටෝමොබයිල් සමාගමෙන් මේ වංචාව කළේ දැන් අධිකරණය බ්ලැක් ඇන්ඩ් වයිට් නඩු තීන්දුව දුන්නා මේ නඩුවට ඒ සමාගම වෙනුවෙන් ජනාධිපති නීතිඥයෝම 6 දෙනෙක් හිටියා ඒකත් කියන්න ඕනේ විනිවිද පදනම 7.5ක ගාස්තුවක් නැතුව ඔබේ අයිතිය බලගැන්වුවේ ඒකත් කියන්න ඕනේ මේකට හිටියා ෆයිස් මුස්තාපා මනෝහර ලිසිල්වා සංජීව ජයවර්ධන ඒ වගේම TNK සුමන්තිරන් මේ වගේ රැසක් ඊළඟට කවුද රොමේෂ් සිල්වා ලංකාවේ නමගිය ජනාධිපති නීතිඥ ඔක්කොම මේ නඩුවට හිටියා අන්තිමට අධිකරණ නියෝගයේ දුන්නා ඊට පස්සේ රේගුවට තිබුණේ මේ බද්ධ අය කරගන්න එක විතරයි නමුත් මේ රටේ නීති ආධිපත්‍ය බිඳුවටම බිඳ වැටිච්ච රටක් දැන් ඉන්නේ අධ්‍යක්ෂක ජනරාල් ලංකාවේ පරිපාලන සේවයේ ගණ්ඩ දෙයක් නැහැ ඒ තත්ත්වෙට මේ රට බිඳ වැටලා ඉවරයි දැන් ඉන්නේ නෝනිස් කියන අධ්‍යක්ෂක ජනරාල්වරයාට තිබුණේ එකම ජොබ් එක මොකද BMW සමාගමෙන් ජර්මනියේ මේ නාගානන්ද මැදිහත් වෙලා ඔක්කොම වාහනවල මේ 1675ටම අදාළ එන්ජින් නම්බර් චැසි නම්බර් මේ ඔක්කොම අදාළ ඔක්කොම තොරතුරු ටික ගෙනාව ලංකාවට ඒක ගෙනල්ලා රේගු අධ්‍යක්ෂ ජනරාල්වරියේ ඒක අධිකරණයට දැනුම් දුන්නා ඒ නඩුව සමතේකට පත් කරන්න තොරතුරු ටික ලැබුණම ඉස්සෙල්ලා මේ නඩුව යට ගැහුවා චූලානන්ද කියන අධ්‍යක්ෂ ජනරාල්වරයා එක වාහනයකට රුපියල් ලක්ෂ ගානේ ගහලා මේක එහෙම නඩුවක් නෙවෙයි වාහනවලින් එක වාහනයකට මිලියන 10 15 හොරකම් කරපු නඩුවක් ඒ හිඳ ඒ නඩුව තීන්දුව පැත්තකට විසිකරලා නඩුව ආයෙත් පටන් ගන්න දැන් තියෙන රේගුවට නැවත මේ ගැන ඒ වාහන තොරතුරු දීලා තියෙනවා ඒක පොලිසියට දෙන්න පුළුවන් එහෙම නැත්නම් වෙනත් ආයතනයකට දෙන්න රේගු නිලධාරියට දවන්න පුළුවන් මේ වාහන ඔක්කොම පාරේ දුවන වාහන 1675 අත්අඩංගුවට අරගෙන මේ වාහන රාජසන්ත කරන්න. ඒතර වාහන දුවන අයට පුළුවන් ප්‍රෙස්ටිජ් ඔටෝමොබයිල් සමාගමට එරෙව නඩු පවරන්න. නමුත් මට අද උදේ මේ මහත්මයෙක් නුවරින් ඉඳලා කතා කළා මම කිව්වා මට මේ වැඩසටහන පටන් ගන්න ඉස්සෙල්ලා මට ගෙවන්න කියලා මට ලැබුණේ නැහැ. ඔහු අවුරුදු 20ක් 2004 ආනයනය කරපු වාහනයක් රේගුවෙන් දැන් උස්සගෙන ගිහිල්ලා තියෙනවා බදු ගෙවලා නැහැ කියලා. ඒතර BMW නඩුව පහුගිය 3 වෙනිදා අධ්‍යක්ෂක ජනරාල්වරයා කියලා තියෙනවා සමහර විට බිලියන 16 බිලියන 1ක් 2ක් දුන්නා නම් රනිල් වික්‍රමසිංහට කේස් එක ඉවරයි. ඒක වෙන්නත් පුළුවන්. මම ඔබට කියවන පාම් ඔයිල් නඩුවෙන් මේ ඉස්සෙල්ලා ලිට්‍රෝ කේස් එකෙන් 1 බිලියන් 138 මිලියන් හොරකම් කළේ රනිල් වික්‍රමසිංහ. මේවා පුළුවන් නම් කියන්න මේවා අනුකමා දිසානායකට ප්‍රසිද්ධි මහාවීරයෙක් උගුර කඩාගෙන කෑ ගහනවා හැබැයි රනිල් වික්‍රමසිංහ ළඟට ගියම බලු කුක්ෙක් වගේ තමයි. හැබැයි ඔබ දන්නේ නැහැ මේවා. එතකොට දැන් මේකේ දැන් මම තීන්දුව කළා තියෙනවා මේ වාහනවල තොරතුරු ටික අරගෙන දැන් දැන් රේගුව ක්‍රියාත්මක කරන්න යන නීතිය පොලිස් දෙපාර්තමේන්තුවට දුවලා වාහනවල එන්ජින් නම්බර් චැසි නම්බර් ඔක්කොම RMV එකට දීලා මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට දීලා වාහනවල විතර අරගෙන පාරේ දුවන වාහන අත්අඩංගුවට අරන් මේ ඔක්කොම පොලිසිය මාර්ගයෙන් රේගුණධාරි මාර්ගයෙන් අත්අඩංගුවට රාජසන්ත කරන්න. එතකොට අරනිල් අර පුරවැසියා නුවර එයා 6 වෙනි ඕන 4th ඕන කියලා කිව්වේ. ඔහු RMV එකෙන් සර්ටිෆිකේට් එකක් උතරන් තිනා මේ වාහනේට කිසිම වැරද්දක් නැහැ මේ වාහනේ විධිමත්ව ලියාපදිංචි කරලා තියෙනවා කියලා. ඔහුගේ වාහනේ රේගුවෙන් උස්සන් ගියා BMW වාහනේ එකකටවත් අතවත් තියන්නේ නැහැ. මේක තමයි රටේ තත්ත්වය. මම ඒ ගැන පූර්ණ වාර්තාවක් දැම්මා මම අධ්‍යක්ෂක ජනරාල්වරයාට දෙන්න කිව්වා ඔක්කොටම ඔප්පු දෙන්න කිව්වා ටයිටල් ඩීඩ්ස් දෙන්න කිව්වා ඒ අත්තාදි මම ඇයට කිව්වා වහාම ඒ ගැසට් නිවේදනය අවලංගු කරගන්න නැත්නම් අධිකරණය හැමෝම දනගස්සනවා කියලා ඇයට නිවේදනයක් නිකුත් කළා කිසිම සද්දයක් නැහැ වහාම ඇයව ගෙනාව අභියාචන අධිකරණයේ හැමෝට නඩු අංකය නැවත කියනවා ඔබට 347 2020 රිට් අංකය ඒ වෙලාවේදී නීතිපති ඇවිල්ලා මැදිහත් වෙලා අධිකරණයට කිව්වා මේ ගැසට් එක වහාම අවලංගු කරනවා මේ එකකටවත් ඔප්පු නිකුත් කරන්නේ නැහැ කියලා. දැන් අපිට රැසක් කිව්වා. ඊළඟ නඩුව මම මේ අතරින් පතර මේ පිටේම තියෙන නඩු 15ක් 20ක් මම ඒකෙන් තෝරගත්තේ 4යි වැදගත් නඩු. අනිත් එක 411 Right to Information Commission SEFR ශ්‍රේෂ්ඨ අධිකරණයේ පවරපු පළවන නඩුව මොනවාද? එතකොට ඔය Right to Information Act එක ඇවිල්ලත් නැහැ. ව්‍යවස්ථාවේ 14 අයන්න ප්‍රකාරව ඔබට දෙන අයිතිය තොරතුරු ලබා ගැනීමට ඔය മന്ത്രിවරු 225ට නිකුත් කරපු පර්මිට් සම්බන්ධව තොරතුරු නිදහස් කරන්න කිව්වම චූලානන්ද පෙරේරා එක ප්‍රතික්ෂේප කළා. මොකද ඒක සම්පූර්ණයෙන්ම නීති විරෝධී. ඒ පර්මිට් එකක්වත් නීතියට එකඟව නිකුත් කරපුවා නෙවෙයි. රේගු නීතිය යටතේ පර්මිට් නිකුත් කරන්න තියෙන ක්‍රමවේදය අපි පස්සේ වෙනම කතා කරමු. ඒක රේගුව ප්‍රතික්ෂේප කරපුවාම ශ්‍රේෂ්ඨාධිකරණයට ගියාම
ඔය සංජය රාජරත්නම ඇවිල්ලා නීතිපති ඇවිල්ලා අධිකරණයට සහතික වුණා අන්ඩර්ටේකින් එකක් දුන්නා ඔක්කොම වාහනවල තොරතුරු දෙන්න ඒක තමයි මම ඔබට ඔය පල කරන්නේ 225ම පල්හුරු කියන්නේ අන්න ඒක තමයි එතන කොටින්ම ජනාධිපති සිරිසේනත් ඉන්නවා මහින්ද රාජපක්ෂත් ඉන්නවා ඒ වගේම සජිත් ප්‍රේමදාසත් ඉන්නවා බද්දු බණ්ඩාර ඉන්නවා ඔය ඉන්න ඔක්කොම මිනිස්සු ඉන්නවා ඒ වගේම ජවිපේ ඔක්කොම ඉන්නවා දැන් ඔබට තේරෙන්නේ නැද්ද මොකද්ද මේ කියලා ඒ නඩුව තමයි මම ඒ කිව්වේ ඒකෙදි ඒ තොරතුරු අරගෙන තමයි ඔක්කොටම රේම නඩු පැවරුවේ ඊළඟ එක තමයි 411 right to information application under 14A දැන් ඒක තමයි අපි කතා කරලේ දැන් ඊළඟට සීරි 478 සෝෆා agreement ඒ කියන්නේ සෝෆා agreement කියන්නේ ඔබ දන්නවා ඒක දැන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ ඒක අධිකරණයට ගෙනාවීමේ නාගලන්ද තවත් කීප දෙනෙක් ගෙනාවා ලංකාවට ඇවිල්ලා American forces වලට ලංකාවට බැහැලා ඒගොල්ලන්ගේ යුද ඇඳුමින් කිසිම රේඩියෝ විමර්ශනයක් පරීක්ෂණයක් නැහැ පාරේ යන්න පුළුවන් ලංකාව ඒගොල්ලන්ගේ රටක් වගේ හරියට අර ඔබ අහලා තියෙන ජපානයේ තියෙන ඔකිනෝවා අයිලන් ඊටත් එහා ගිහිල්ලා මෙහෙම බලය දෙන්න හදුවා රජයේ ඒක අධිකරණයේ අභියෝග කළා රිට් නම්බර් 478 2019 ඒක නිසා තමයි පසුගිය ජනාධිපති මැතිවරණයේදී නාගානන්ද ඇමරිකාවට යන්න ගියාම ඇමරිකන් තානාපති කාර්යාලයේ දැන් අනුර කුමාර වඩාගෙන ගියානේ ඔබ දැක්කනේ නමුත් නාගානන්ද ඇමරිකාවට යන්න ගියාම බ්‍රිතාන්‍ය බලපත්‍ර ගමන් බලපත්‍රයක් තියදී විදේශ ගමන් බලපත්‍රයක් තියදී අඬ දුන්නේ නැහැ හරිද ඒක ඊළඟට රිට් නම්බර් 3 2015 EC රිට් ඒක ඇටර්නි ජෙනරල් මොහාන් පීරිස් මේක ඉතාම වැදගත් නඩුවක් මොහාන් පීරිස් කියන්නේ මේ රටේ නීතිපති දෙපාර්තමේන්තුව නැත්තටම නැති කරමු ඉන්නේ. ඔහු තමයි ඊළඟට ජනා ඊළඟට අග්‍ර විනිශ්චයකාරවරයා වුණේ. ඔහු මේ නඩුවේදී මම ඔබට කියන්නේ නැවත මතක් කරන්නම් ඒකෙදී රිට් නම්බර් 3 මොහාන් පීරිස්ට විරුද්ධව තිබුණේ මිලියන 699ක ඩොක්යාඩ් සමාගම සම්බන්ධ බදු වංචාව. ඒ නඩුව යද්දී අතරමැදදී ඩොක්යාඩ් සමාගම ඇවිල්ලා ඒකට එකඟත්වයට එළඹුණා. වංචා කරපු බද්දහා දඩයකට යටත් වෙන නඩුව අවසන් කරන්න ඒ 90 වුන්ට දසලක්ෂ 10ක්. ඒ කියන්නේ ලක්ෂ 100ක අමතර අහිමි කිරීමකට යටත් කළා ඒ නඩුව සමතේකට යටත් කළා. ඒක ඊළඟට රිට් ඇප්ලිකේෂන් SCFR 30 ඇටර්නි ජෙනරල් ඔබ දන්නවා ටයර්හිව පවර්පොන් නඩුවක් අර බොන්ඩ් ස්කෑම් එක සම්බන්ධයෙන් චිත්‍රසිරි විනිශ්චකාරවරයාගේ කොමිසමෙන් දීපු වාර්තාව නීතිපති ක්‍රියාත්මක කළේ නැහැ. ඊට පස්සේ නීතිපතිට එරෙව මෙන්න මෙච්චරයි තියෙන ෆයිල් එක. ඔහුට එරෙව ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු පවරලා නීතිපතිට නියෝගයක් ඉල්ලුවා වහාම මේ බොන්ඩ් ස්කෑම් රිපෝට් එක අනුව නඩු පවරන්න කියලා. පිටු 6ක වාර්තාවක් එතකොට ඉතින් ජයන්ත ජයසූරිය නීතිපති නාගන්දට එවුවා අපි මේකට විධිමත් නඩුවක් පවරනවා කියලා අnderටේකින්. ඊට පස්සේ තමයි බොන්ඩ් ස්කෑම් සම්මත වෙන්නේ. SCS එකල SCFR 30 ඊළඟට රිට් නම්බර් 5 මහින්ද දේශප්‍රිය ජනාධිපති මැතිවරණයේ 2020 රිට් නම්බර් 5 SCFR විකිණීම එක බරපතල වංචාවක් ඔබ දන්නා ඇමරිකන් කාර්යකුට මහින්ද දේශප්‍රිය ජනාධිපති මැතිවරණයේ ඉදපත් දෙන්න ඉඩ දුන්නේ සම්පූර්ණම නීති විරෝධීව ඔහුගේ ඔහුට එරෙහිව පාරුපුණ අඩුවේදී හූල් මහත්මයාගේ දියුරුම් පෙසමකින් ඔහු කියනවා කිසිම අවස්ථාවක නාම යෝජනා බාර ගන්නා මොහොත දක්වා ගෝඨාභය රාජපක්ෂ තමන්ගේ පුරවැසිභාවය පිළිබඳ අත්හැරීම පිළිබඳ සහතිකයක් ඉදිරිපත් කළේ නැහැ. ඔහුගේ පුරවැසිභාවය අත්හැරිය 2020 අගෝස්තු මාසේ. ඒකත් මම අධිකරණයේ හමු වෙ ගොනු කළා තියෙනවා. නමුත් ඒ නඩුව මේ දක්වා විභාගයට ගත්ත නත්තේ නඩුවක්. ඔන්න ඔබට කිව්වා. ඔබ අහන්න මේක ප්‍රශ්න කරන්න. අග්‍ර විනිශ්චයකාරවරයාගෙන් ප්‍රශ්න කරන්න. SCFR 5 2020 මට කිව්වා ඒ නඩුව නැවත ලිස්ට් කරනවා කියලා. නමුත් මේ දක්වා ඒ නඩුව විභාගයට අරන් නැහැ. චූදිතයා ප්‍රධාන චූදිතයා ඇවිල්ලා කවුද? ඇවිල්ලා මහින්ද දේශප්‍රිය. ඔබ අහලා ඇති. ඔහු කියනවා වීඩ පොඩි වීඩියෝ එකක් තියෙනවා. ඔහු කියනවා මේ අබේසේකර මුළු ලංකාවම මට විරුද්ධව ගියත් අබේසේකර මට විරුද්ධව සාක්ෂි දෙන්නේ නැහැ. මට දඬුවම් කළොත් අධිකනේ මම හිරේ යනවා කියලා මහින්ද දේශප්‍රිය කියපු කතාවක් තියෙනවා. ඒක ඔබට බලන්න පුළුවන් මේ සමාජ මාධ්‍ය ජාලාවල යන කතාව. ඊළඟට මේ සුගර් ස්කෑම් එක. දැන් ඔය ජනතා විමුක්ති පෙරමුණේ නඩුවේ SCFR 63 ඒකේ දැන් ඔවුන් කියලා තියෙන නාගානන්ද මේ බොරු මහජන අයිතිය පිළිබඳ නඩු මොකක්වත් කළා නැහැ කියලා මම ඒක හින්දා මේ නඩු ටික ඔක්කොම ටික අධිකරණයට ඉදිරිපත් කරනවා. ඌ අඩුම ගානේ තමන්ගේ සීනි නඩුව සාධාරණීකරණය නැහැ මේ කුණු කතා කිව්ව නාගානන්දට නඩු අහන්න බෑ නඩු කියන්න බෑ. නමුත් ඊයේ ඉදිරිපත් වුණා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකටත් ඔබට කියන්න. මේකෙල යම් තැනකදී ඒ නඩුවත් කියනවා.
ඒක ඒ නඩුවට ඔය තීන්දුව දීපු විනිශ්චයකාරවරයා ප්‍රියන්ත ජයවර්ධනට එරෙහිව දූෂණ අපරාධ නඩුවක් තියෙනවා දැනට. ඒක නඩු පවරන්න ඉස්සෙල්ලා තමයි ඔහු නාගානන්දව බ්ලොක් කළේ, තහනම් කළේ. ඒකට අනිවාර්යෙන්ම ඒක අනිවාර්යයෙන්ම ලබන සඳුදා. මොකද මේ දක්වා මම ඉල්ලීමක් කරලා තිබුණා අග්‍රවිනිශ්චකාරවරයාගේ මේ නඩුවේ වාර්තාව නිකුත් කරන්න කියලා. තවම මේක නිකුත් කළේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම අධිකරණයට එනවා. ඒකයි මම මේ කියන්නේ මැද ඉන්න කවුරුත් පිළිගන්න එපා. ඔබ පුරවැසියෙකු හැටියෙන් නිදහස් නිවහල් ස්වාධීන පුරවැසියෙකු හැටියෙන් ඔය වැඩේ කරන්න එපා. 69 ලක්ෂයක් ගිහලා වෙච්ච දේ දැක්කනේ. ඒ වැඩේ වෙන්න කරන්න එපා. ඊළඟට 174 CFR 2022 මේක ඇවිල්ලා මේකටත් ඇවිල්ලා ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව පවරපු නඩුවක් මොවුන් ඇවිල්ලා කිව්වා හෙස්ට අධිකරණයට මේ පර්මිට් දෙන එක වහාම නවත්තන්න කියලා කියනවා. මම රනිල් මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුවේ පර්මිට් දෙනවා කියලා. ඒ නඩුවේදී ඔවුන් කිසි වෙලාවක අධිකරණයේ යන්නට යනකොට අභියාචනා අධිකරණයේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමුවට යනකොට උඹරිමා ෆීඩේ කියලා තියෙන අපේ කන්සෙප්ට් එකක් තමන් කරපු වැරදි තියෙනවා නම් තමන් හොරකම් කළා නම් වැරදි කළා නම් අනිවාර්යයෙන්ම නොවරදවා හෙළි කරන්න ඕන. නමුත් මොවුන් මේ නඩුව පවරනකොට අපි 6 දෙනෙක් පාර්ලිමේන්තුවේ නියෝජනය කරනවා. අපි 6 දෙනත් මේ වංචාවට සම්බන්ධයි. අපිත් මේ වගේ එක්කෙනෙක් මිලියන 5 ගානේ බදු වංචා කළා. ලක්ෂ 300 ගණන් අපිත් වංචා කළා කියන එක අධිකරණයේ හමුවේ හෙළි කළේ නැහැ. ඒක විනිවිද පදනම මැදිහත් වෙලා නීති ආදායම නීතියේ ආධිපත්‍ය පමණයි විනිවිද පදනම ගරු කරන්නේ. ඒ වගේම මහජන අයිතිය ඍජුවම බලගන්න සංවිධානය ඒ කිව්ව පමණයි ඔවුන් මේ නඩුව ඉල්ලාස් කරගත්තා. ඒක දැන් ඊයේ අධිකරණයේ හමුවේ හෙළි කරපු එක කරුණක්. දැන් මේකේ අනිවාර්යෙන්ම නඩුව අල්ලලා විසි කරන ශ්‍රේෂ්ඨ අධිකරණය එතනදිවත් තීන්දුවක් ගන්න මේ මොන පල්ලොරු ටික පස්සේද අපි මේ යන්නේ කියලා. ඊළඟ නඩුව ඒක දැන් මම ඔබට කිව්වා නඩුව අංක 174 2022 එළියට ඇවිල්ලා ලැජ්ජ නැතුව සුනිල් වටගල කියන මේ විනිවිද කවුද ජනතා විමුක්ති පෙරමුණේ නීතිඥයා කිව්වා නීතිපති අපිට අන්ඩර්ටේකින් දුන්නා කියලා තව බොරුවකුත් කිව්වා. එතන මේ බොරුකාරයෝ වංචාකාරයෝ 225ම එකයි. ඒක තේරුම් ගන්න. ඊළඟ එක SCSD 30 2018. ඒක ඇවිල්ලා ආණ්ඩුක්‍රම යත්තාවේ එකක් ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව පවරපු නඩුව. SCSD කියන්නේ ආණ්ඩුක්‍රම යත්තාවේ 4B. මේ රටේ විධායක ජනාධිපති ධුරයට පත් කරන පුද්ගලයා තීරණය කරන මේ රටේ ජනතාව ඡන්දයෙන් ඒක කිසිම හේතුවකට කාටවත් පැහැරගන්න බෑ. කරනවා නම් මේ රටේ ජනතාවගෙන් අවසර ගත යුතුමයි. ඒක තමයි ජනතා පරමාධිපත්‍ය බලය කියන්නේ. ඒක ව්‍යවස්ථාවේ පැහැදිලිව දක්වපු දෙයක්. නමුත් මොවුන් රනිල් වික්‍රමසිංහට විධායක ජනාධිපති ධුරයේ පැවරීමට 2018 නඩු මේ ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවා. ඒක සම්පූර්ණයෙන්ම නීති විරෝධී, ව්‍යවස්ථා විරෝධී. ඒක නාගනන්ද ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කළා. ඒ අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයේ ජවිපේ ඒ උත්සාහය සම්පූර්ණයෙන්ම ව්‍යර්ථ කළා. අධිකරණය තීන්දුව කළා හොරෙන් ජනතාවට හොරෙන් ඒ වගේ තීන්දුව ගන්න බෑ. දැන් ඔබට මම නඩු රැසක් කිව්වා. තව දෙකයි මම ඔබට කියන්නේ. එතන මම නවත්තලා ඊළඟට කතාව පවත් කරනවා. මොකද මේ කියන නිසා ඔබ දිනපු නඩු මොනවද කියලා ලියනවනේ. දැන් ඔබට කිව්වා තුනක්ම කිව්වා ජවිපේ දාලා දිව්වා. හරි ඊළඟ එක SCSD 7 ඒක ඇවිල්ලා SCSD 7 2018 මේකේ මම මේකේ ක්‍රෙඩිට් එක දෙන්න ඕනි. එතකොට හිටපු නීතිවේදී දෙපාර්තමේන්තුවේ හිටපු යසන්ත කෝදාගොඩ හිටපු සොලිසිටර් ජෙනරල්වරයා ඇඩිෂනල් සොලිසිටර් ජෙනරල් මේක ඇවිල්ලා නීතිඥ සංගමය කරපු තක්කඩිය කමක් හොරකමක් ඔබට මතක ඇති අවස්ථාවේදී ගෙනාවා. දිනපතා මූල්‍ය අපරාධ සම්බන්ධ නඩු දිනපතා නඩු අහලා තීන්දුව දෙන්න. ඒ අවස්ථාවේදී නීතිඥ සංගමයේ හිටපු යස කවුද මන් නමක් කිව්වා උදේරෝහන් කඩයගෙනම උදේරෝහන් මෙයා ඇවිල්ලා අධිකරණය හමුවේ කිව්වා නෑ මේ නඩු කල් දැමීමේ අයිතිය නීතිඥයන්ට හා පාර්ශ්වයන්ට දෙන්න ඕන කියලා. නමුත් ඊට එරෙහිව නාගානන්ද හා ඒ වගේම පෙනී හිටපු නීතිපති දෙපාර්තමේන්තුවේ ඇඩිෂනල් සොලිසිටර් ජෙනරල්වරයා කිව්වා නෑ අරමුණ මේ මහජන මුදල් කෝටි ගණනින් ඔබ දන්නවා බිලියන් ගණන් ඔබ දැක්කනේ කවුද අර මිනිස්සු දැන් බිලියන් ගණන් මේ කියන්නේ මිලියන් 1000 2000 හොරකම් කරපු මිනිස්සු මේ වික්‍රමසිංහයි මහින්ද රාජපක්ෂයන් නිදහස් කරපු හැටි ඔබ දැක්කනේ කවුද අර ගමගේ මොන ගමගේ දයා ගමගේ බිලියන් ගණන් හොරකම් කරපු ඒගොල්ලන්ගේ පවුල්වල මිනිස්සු බැංකුවේ දානවා. දැන් දන්නවා රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් අර එයාගේ නඩුවට ඉදිරිපත් වෙච්ච නීතිඥයා කවුද යාගේ නම ඔහු ඉදිරිපත් වෙලා හිටන් රනිල් වික්‍රමසිංහ ඊට පස්සේ මේ කට්ටියගේ මේ ණය බැංකුවට දෙන්න තියෙන ණය ඔක්කොම කපා හැරිය බොල් ණය හැටියට. හැබැයි ඔබ පොඩි බැංකුවේ ඔබේ මුද්දක් හරීමට දැන් මාලයක් උකස් කළා ඒක ගත්තේ නැත්නම් ඒක රාජසන්ත කරලා විකුණනවා. ඒ කියන්නේ මේ රටේ නීති ආජීවත බිඳුවයි. දැන් මේ ටික ඔක්කොම කිව්වේ මොකටද? මේ කියන කුණු කතාවලට පිළිතුරක් ඇරෙන්න. නඩු 50ක් මට මෙතන කියන්න බෑ. මම මේ ලයිස්තුව දානවා. ඒක බලන්න. ලයිස්තුව 50ම තියෙනවා. ඔක්කොම බලන්න විනිවිද පදනම
මහජන අයිති ඍජුව බලගන්න වෙන සංවිධානයක් හැටියට මොනවද මේ රටේ කරලා තියෙන්නේ කියලා. හැබැයි මේකත් කියනවා. ඔබට අහලා තියෙ මේ රටේ හිටියා. තව එකක් තියෙන එකක් කියලා මේ කතාව කියන්න. මේක ඇවිල්ලා SSD රිට් නම්බර් 94/2015 මේක ඇවිල්ලා LOLC සමාගමට එරෙහිව පවරපු නඩුවක්. මේක ඇවිල්ලා ධම්මික පෙරරගේ තමයි අවස්ථාවේදී අයිතිකරු. ඒ කියන්නේ මම ඔබට ඔහු නාම යෝජනා දුන්නොත් මම ඊටු ටික කියන්නම්. හරිද? වාහන 200ක් විතර සම්බන්ධ නඩුවක් දැන් ඇවිල්ලා කියනවානේ. දරුවනේ කියන්නේ අපි මොකද කියන්නේ? අපි දැනුමෙන් sannaddha වී පොහොසත් රටක් හදමු කියලා දැන් ඔය හැම වෙලේම යන්නේ. එයා ගැන අපි එතකොට කතා කරමු. මම ඔබට කියන්නේ LOLC LB finance එක කරපු ඒ වංචාව. ඒ කියන්නේ ඔබට මම එදාට කතා කරන්න ඒක මම ඒ දක්වා රිසර්ව් කරගන්නවා. හරි. දැන් ඔබට මම කිව්වා මේක මම නැවත ඔබට මතක් කරනවා කියලා හිටම් මේදී. මොකද්ද? අපි බරපතල විදියකට අහු වෙලා තියෙනවා. රටේ ජනතාව නාගානන්දට දොස් කියනෝ 4000 5000ක් ඔහු කවුද? ඔහු කාවද නියෝජනය කරන්නේ? ඔහු දේශපාලන පක්ෂයකට කඩේ යන කෙනෙක්ද? රනිල් වික්‍රමසිංහ නාගානන්දට පිටු 7ක වර්තාව කතානායකට දීලා කිව්වා ජාතික ලැයිස්තු නඩුව එනවා ලබන මාසේ මේ 6 වෙනිදා. මේ 6 ලබන සතියේ. ඔබ දකින්නේ ඒවා. ඒවා ලේසි නඩු නෙමෙයි. රනිල් වික්‍රමසිංහගේ කන් දෙකෙන් එල්ලන නඩුවක් ඒක. දැන් ඔය ඔබ කියනනේ මේ නාගානන්ද රනිල් වික්‍රමසිංහට කඩේ යනවා කියලා. රනිල් වික්‍රමසිංහ දන්නවා නාගානන්ද කියන්නේ කවුද කියලා. ආය පැත්ත පලාතට එන්න බෑ. විනිවිද පදනම කියන්නේ මහජන අයිතිය ඍජුවම බලගන්වන සංවිධානයක් පමණයි. ඉතින් දැන් ඔබට ওই ටික කිව්වේ සම්බන්ධයෙන් කියන්නේ ඊළඟට තමයි අය විනිවිද පදනම පවරපු නඩුව 6 වෙනිදා දැන් තියෙන විභාගය. දැන් ලබන සතිය ගන්නවා. ඒකෙදි දැන් අද ඉවරලා තියෙන මැතිවරණ කොමිසමෙන් ලියුමක්. ඒකත් මම ඔබට කියනවා මෙන්න අද ආපු ලියුම මේක මම ඔබට පෙන්නනවා. ඒක ලේසි නෑ. මම හැබර කිව්වා ඒකට මෙදියත්කාර පෙරසම් කරුවෝ ඉදිරිපත් වෙනවා කියලා. මේක එවලා තින්නේ එතන කුලරත්න BPC කුලරත්න 31 වෙනිදා දිනේ සහිතව මේ ලියුම එවලා තිනවා. මේ නඩුව මම එකඟ වුණා වුන්ට ඇත්ත රටේ ජනතාවට කියලා විනිවිදන පදනම ලියාපදිංචි කළොත් මේ නඩුව ඉල්ලාස් කරගන්න සූදානම්. මොකද එතන බරපතල වැරදි වෙලා තියෙනවා. මහින්ද දේශප්‍රිය කරපු වැරදි අනන්තයි. ඔබ දන්නවා TNA රෙජිස්ටර් කළේ සම්පූර්ණම නීති විරෝධී 167 ඒ කියන වගන්තිය ප්‍රකාරව. එහෙම වෙනම රටක් ඇති කිරීමේ අභිලාෂයෙන් පක්ෂයේ දීලා හිටන් මොනවද කොන්ස්ටිටියුෂන් එක ව්‍යවස්ථාව දීලා දෙමළ භාෂාවෙන් දීලා මම ඒක ගත්තා අරගෙන ඉංග්‍රීසි භාෂාවෙන් පරිවර්තනය කළා. උතුරට තමිලාරුවා නැගෙනහිරට මුස්ලිමාරුවා දෙන්න රට කඩන්න ව්‍යවස්ථාවේ තියෙන දෙක මොකක්ද කියන්නේ? ඒකීය රාජ්‍ය යුනිටරි ස්ටේට්. ඒක එලිපිට උල්ලංඝනය කළා මහින්ද දේශප්‍රිය ලියාපදිංචිකලේ කොහොමද කියනක ඔබ ප්‍රශ්න කරන්න ඕනේ. මේ මිනිසුන්ට ඔබ කන් දෙකෙන් එල්ලන්නේ නැති එක තමයි මේ රටට වෙච්ච දේ. ලැජ්ජ නැතුව ජනමාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා කතා කරනකොට ඔබට ලැජ්ජ නැද්ද? ජනාධිපති මැතිවරණයේ විකුණපු මිනිහේ ඕවා ඉස්සරහට එනවා. ඒකයි නෝ අනිවාර්යෙන්ම. ඒකදී ඔවුන් දියුරුමත් දීලා තියෙනවා මැතිවරණ කොමිසමේ සියලු දෙනාම ආණ්ඩුවේ යථාව ගරු කිරීමට, ආරක්ෂා කිරීමට, පෝෂණය කිරීමට එහෙම කියලා මේ වගේ තක්කඩිකම් කරනවා. ඕවා ඔබ පිළිගන්නවා. ඒ වගේම තමයි දැන් මේ නඩුවේදී ලබන සතියේන නඩුවේදී දීලා තියෙනවා මේ වගේ බරපතල. දැන් ඔබ දැනගන්න ඡන්දයක් පැවැත්වීමට පෙර දූෂණයේ වේදන සංවිධානයක් තමයි මැතිවරණ කොමිසම. මුදලට පක්ෂ ලියාපදිංචි කරනවා කියන්නේ මේ නාගානන්ද නෙවෙයි. කවුද කිව්වේ? ඩිවුණ දෙක. ඔහුව මිලියන 5ට 10ට 15ට 20ට 30ට පක්ෂ වෙළඳපළේ විකුණන්න දෙනවා. ඇත්ත. දැන් මේ අවස්ථාවේදී පක්ෂ දෙයක් ඉදිරිපත් වෙලා තියෙනවා. මුදලට 7.5ක් මුදලට ඉදිරිපත් වෙන්නේ නැහැ. අධිකරණ නියෝගයක් අරගෙන ඒක ගත්තොත් ඒක ලොකු දෙයක්. ඔතන කුණුකොඩට ගිහිලා කරනට වැඩිය මේ කුලරත්න දැන් කියනවා විනිවිද පදනම මගින් පවරා ඇති නඩුව රිට් නම්බර් SC රිට් 8/2022 සම්බන්ධයෙන් නීතිපති දෙපාර්තමේන්තුව මැතිවරණ කොමිසම නියෝජනය කරන අතර එම නඩුව තවදුරටත් ක්‍රියාත්මක වන බව මේන් කාරුණිකව දන්වා සිටිමි. මේ අද ලැබිච්ච නඩුව වාර්තාව. මේ නඩුවේ කියන්නේ මෙච්චරයි. විනිවිද පදනම කියන්නේ 2016 ඉඳලා මහජන අයිතිය බලගන්න සංවිධානය නිසා මේ කුණු ගොඩවල් වල ඉන්න තැනක් නෙවෙයි. බොරුවට බෝඩ් උල්ලගෙන ගිහලා ගුටි කාලා යන සංවිධානයක් නෙවෙයි. හරි. මහජන අයිති ඍජුවම බලගන්න සංවිධානයක් කියන එක දැන් ඉන්න වර්තමාන මැතිවරණ කොමිසමට මම කියන්නේ ඔය කරපු බරපතල වැරදි නිවැරදි කිරීමේ වගකීමක් තියෙනවා. මහින්ද දේශප්‍රිය කරපු බරපතල වැරදි ඔවුන් දන්නවා. විනිවිද පදනම වලට කරපු ඒ කෙනෙහිලිකම් ඔවුන් හොඳටම දන්නවා. විනිවිද පදනම අවශ්‍යතා සියල්ල සම්පූර්ණයෙන්ම සම්පූර්ණ කරපු සංවිධානයක් බව දන්නවා. ඒ වගේම මුදල් ගෙවලා පක්ෂ ලියාපදිංචි නොකරන සංවිධානයක් බව දන්නවා. ලබන සතියේ මට නවත්තන්න බෑ. මම කිව්වේ මේක නවත්තන්නත් ඉල්ලා අස්කර ගන්නත් සූදානම්. මම ඔබට කිව්වා පක්ෂ තුනක්
මැතිවරණයට තිස්සෙල්ලා දැන් ඒ ගැන ඔතන සමන් ඒකනායකද සමන් එයාගෙන් අහයි මේ ගැන ගනි මේ ගැන මේකක් ඔහු දන්නවා පක්ෂයක් ලියාපදිංචි කරපුවාම මට එක පක්ෂයයි ඔබට පක්ෂ පහයි නං මම මගේ නාම යෝජනා දීලා මට දෙනවා රූපවාහිනී සංස්ථාවෙන් ගුවන්විදුලි සංස්ථාවෙන් නොමිලේ කාලය දැන් මට එකක් ලැබෙනවා ඔබට පහක් ලැබෙනවා ඇයි ඔබට පක්ෂ පහක් තියෙනවා ඔබට ගුවන් කාලය ලැබෙනවා ඔවගේ ගොඩාක් අනුග්‍රහ ලැබෙනවා වරප්‍රසාද ලැබෙනවා අන්නේ ඒ හොරකම කරන්න තමයි ජනතා විමුක්ති පෙරමුණ පක්ෂ තුනක් ලියාපදිංචි කළේ එකක් විජිත ඒ පස් දෙනෙක් 50ක් ඉන්නවා පක්ෂේ එකක් ඇවිල්ලා ටීම්ලින් සිල්වාගේ නමට ඒකේ ලේකම්යා අනිත් එකේ ලේකම් කවුද නිහාල අබේසිංහ ඒ දෙකේම නායකයා අනුර දිසානායක එක අනුර කුමාර දිසානායක අනිත් එක අනුර කුමාර දිසානායක අනුර දිසානායක අනුර කුමාර දිසානායක ඔව ඔක්කොම මහින්ද දේශප්‍රිය කලේ බරපතල වැරදි බව දැන දැන හරි අනිත් තව එක්කෙනෙක් කියනවා කවුද ලක්ෂ්මන් නිපුණාරච්ච කියලා ඒ පක්ෂයේ නමර තමයි ඒ තිබුණේ ඒ පක්ෂයේ මොකද ප්‍රජාතන්ත්‍රවාදී කද සන්දානය කියලා ඒක තමයි නම මාරු කළා නැතුව මේ පක්ෂ රැසක එකතුවක් නෙමෙයි ඒ පක්ෂයේ තමයි දැන් ওই ජාතික ජනබල වේගය හැටියට ලියාපදිංචි කළේ ඒකත් බරපතල වැරද්දා ජනතා විමුක්ති පෙරමුණ ජාතික ජනබල වේගය අර විදිහට තවත් පක්ෂයක් පක්ෂ තුන එකක් විජිතේරත් මේවා බරපතල වැරදි වැරද්ද වැරද්ද විදිහට දකින්න ඒකට අදාළ නැහැ නාගානන්දද කවුද කියලා නාගානන්දට කවුරු වැරද්ද කළත් කිසිම සමාවක් නැහැ කොටිම කියනවා නම් මේ නාගානන්දගේ විවාහ මංගල්‍යයේ හිටියා ඩීඑල් ආනන්ද කියලා රේගු නිලධාරියෙක් නාගානන්දට එක්ක ගියේ ඔබ දන්නවා විශේෂ විමර්ශනාංශ ප්‍රධානී හැටියට හිටියේ එක දවසක් මට ඒක කිව්වම ඔබට තේරෙයි නාගානන්ද කවුද කියලා ගුවන් තොටුපළේදී රෑ රේඩ් එකට ගියා මම ඔහුට කිව්වා අහුවෙන්න එපා එක්කෙනෙක්වත් මෙතන විනිවිද කියන්නේ නාගානන්ද ඉන්න අවස්ථාවේදී හොරබඩු පාස් කළා කිසිම කෙනෙක් අහුවෙන්න එපා කියලා ඒ නිලධාරියේ හිතුවා ඔහු මගේ බැච් එකේ එකට ජොයින් වෙන දෙකෙනෙක් නෑ අල්ලන්නේ ගන්නෑ කියලා පාස් කළා හොරබඩු කියන්නේ බඩු රහිතව හොරෙන් ගෙනියන බඩු පාස් කළා මම මට අල්ලන්න සිද්ධ වුණා නේ අඬාගෙන ඉල්ලගෙන අනේ මාව බේරගන්න මට මං කො මේ එයා මගේ බෙස්ට්මන් වෙඩින් එක මං කො නතින් ඩුයින් නීතිය කඩ කළා නම් උඹ දඬුවම් දෙන්න ඕන ඔක්කොම නිලධාරීන් අනිත් පැත්තේ ඉඳලා කිව්වා ඒක කරන්න එපා නමුත් මම ඒක ප්‍රතික්ෂේප කළා මොකද නීතිය ආධිපත්‍යයට අපි ඔක්කොම ගරු කරන්න ඕන ඔහුට පස්සාවත් අහිමි වුණා පස්සේ බීලා බීලා මිය ගියා මේ නිලධාරීන් මට තැප්පරබෝ නෙටෝල් එකේ උසාවියකදී ගහන්න ආවයි ඒ නිලධාරියාට කරපු වැඩේට එහෙම දෙයක්ද කළේ අනිත් අය හදන්න නම් නීතිය ආධිපවතින්න ඕනේ රටේ රාජ්‍ය නායකයා රට හදන්න නම් තමන් නීති ආධිපත්‍ය ආරක්ෂා කරන්න ඕනේ. රනිල් වික්‍රමසිංහ මේ වගේ බරපතල වැරදි කරමින් මේ රට හදන්න පුළුවන්. මහින්ද රාජපක්ෂ රටම විකුණමින් ඔබ දන්න අධිකරණ නියෝගයක් දෙනවා. ඒ පවුල මොනතරම් අපරාධයක්ද කළේ? රට හදන්න පුළුවන්. මෙරට ජනමාධ්‍ය මේ කුණුකොඩවල ටික පෙන්න 225 කලත්ත කලත්ත ගඳ ගහන කුණුකොඩ පෙන්න ඔබව පවට්ටනවා. ඔබට පේනවා ඒක. ඔක හරිද? ඔබ රවට්ටනා නෙමෙයි 225 කරන්නේ. ආ දැම්මට ඉන්නවා මෙච්චර 225 මෙච්චරක් ඉන්නවා මෙච්චර 225ම කුණු ගොඩා. කාටද අපි එතකොට දෙන්නේ? අර එක්කෙනෙක් පිළිගත්ත පාර්ලිමේන්තුවේ කවුද යාගේ නම වෙල්ගම්. අපි ඔක්කොම පල්හුරු කියලා. තවත් මොනවද? දැන් මම දැක්ක මම අද උදේ කතා කළා විජේදාස රාජපක්ෂට ජනාධිපතිවරයාගේ දුරකාලය සම්බන්ධයෙන් ඌ ප්‍රකාශයක් කළා. මාද මම නොහිටියනම් අවුරුදු 6 ඉන්නවා කියලා. ඒ ගැන තමයි අපේ ප්‍රකාශයක් කරන්න ඕනේ. විනිවිද පදනම කියන්නේ නීති ආධිපත්‍ය පමණයි කරු කරන්නේ. නීතියට පටහැනි වඩකලොත් නීතිය බලගැන්වීමේදී ඒකේ වාසිය කාටද යන්නේ කියලා බලන්නේ. ව්‍යවස්ථා ප්‍රකාරව ජනාධිපති ධූරයේ කාලය අවුරුදු 6යි. ජනතාවගේ අවසරකින් තොරව ඒක වෙනස් කරන්න බෑ. 83 පැහැදිලිව කියනවා. ඒකට අත තියන්නවත් බෑ. දැන් නාගානන්ද වගේ කෙනෙක් ජනාධිපතිවරයා හැටියට ඔබ පත්කොළොත් ව්‍යවස්ථාවේ තියෙන තේ කියන්නේ සංශෝධනය කිරීම ප්‍රතියෝජනය කිරීම පරිචින්න කිරීම එහෙම නැත්නම් දුරේ කාලේ දීර්ඝ කිරීම අර මුල් ටික ඔක්කොම පැත්තකට දාලා ජයම්පති වික්‍රමරත්න 6 5 කිරීමේ ප්‍රශ්නයක් නැහැ කිව්වා. එතකොට දැන් ඔබ රටේ දිශානතිය මේ විදිහට රට නන්නත්තර කරලා තියදී 225 ධන ගැස්වීමට මේ නාගානන්ද වගේ කෙනෙක් ජනාධිපති කළොත් එහෙම 3-2ක් අරගෙන කියයි ඵලයන් ගෙදර උඹට අවුරුදු 2යි කියලා. ඔබ ඒක අනුමත කරනවද? ඒකද ජනතා පරමාධිපත්‍ය බලය කියන්නේ. ව්‍යවස්ථාවෙන් ඒක ආරක්ෂා කරලා තින්නේ බලතල බෙදීමේ සිද්ධාන්තිකෙන් ડોක්ටරින් ඔෆ් સેපරේෂන් ඔෆ් පවර් කියන්නේ ඒ ධූරය ආරක්ෂා කරන්න. ජනතාව ඡන්දයෙන්පත් කළා නාගානන්ද ජනාධිපති වෙනා 225 කියන අපි උඹට ඉන්න දෙන්නේ අවුරුදු 2යි කියලා. එතකොට ජයම්පති වික්‍රමරත්න ඒක දන්නේ නැද්ද? එයා අන්දෙද්ද?
19 ගේනකොට රනිල් වික්‍රමසිංහ දන්නේ නැද්ද? අන්දේද්ද? ඔක්කොම දන්නවා. අධිකරණිය දන්නේ නැද්ද? දන්නවා. ඇයි එහෙනම් ඒක අනුමත කළේ? මං අදත් කියනවා. අර විජේදාස රාජපක්ෂ කියපු දේ රනිල් වික්‍රමසිංහ අවුරුදු 6ක් ඉඳ පුළුවන් කියන එක මම දන්නවා. දැන් ඔහු ප්‍රශ්න කළොත් එම අධිකරණයෙන් දැන් මේ අවස්ථාවේදී රනිල් වික්‍රමසිංහ ඇරියොත් එම ඔපිනියන් එක කියලා අග්‍රවිෂකාරවරයාගෙන් ව්‍යවස්ථාව ප්‍රකාරව ජනතාවගෙන් අවසර අරගෙනද 19 ව්‍යවස්ථා සංශෝධනය 6 5 කළේ කියලා ඇහුවොත් මොකද්ද දෙන්න තියෙන උත්තරේ? උත්තරයක් තියෙනවද? රනිල් වික්‍රමසිංහ මේ වෙලාවේ ප්‍රශ්න කළොත් අග්‍රවිෂකාරවරයාගෙන් මේ රටේ පරමාධිකාරී බලධරයා ජනතාව ආණ්ඩුකුල හස්තාවේ තුන ඔවුන්ගේ බලය බලගන්නවන විධායක ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව හා අධිකරණය නීතියේ ආධිපත්‍ය ගරු කිරීමට බැඳී සිටිනවා. ව්‍යවස්ථාවේ 4 වෙනි උපලේඛනයේ ප්‍රකාරව දියුරුමත් දීලා තියෙනවා. මේ 6 5 කළේ 6 දාලා තියලා ඒක වෙනස් කරනවා නම් ජනතාවගෙන් අවසර ගත යුතුයි කියලා තිබුණේ බලතල බෙදීමේ සිද්ධාන්තය ආරක්ෂා කරන්න. 6 2 කරන්න පුළුවන් කියලා දිවිවිදි පහ කියනවා නම් ඒක කළා නම් ඒක ආණ්ඩුකුල ව්‍යවස්ථාව ගරු කිරීමක්. ඔහු ප්‍රශ්න කළොත් දැන් අග්‍රවිෂකාරවරයාට ප්‍රශ්නයක් යොමු කරලා ඇහුවොත් 6 5 කරන්ඩ මෙරටේ ජනතාවගෙන් අවසර ගත්තද කියලා ඇහුවොත් දෙන්න තියෙන උත්තරේ මොකක්ද? ගත්තද? ඔබට ඉදිරිපත් කළා ඔබෙන් අවසර ගත්තද? අපි මේ අවුරුදු පහක් තියෙන ජනාධිපති ධූරයේ කාලය පහ කරන්න අපි එකඟයි. අපි මේ නීතිය අනුමත කරනවා කියලා ඔබෙන් අවසර අරගෙන එහෙම නීතියක් මෙරටේ අනුමත කළාද? නෑ. ඒක තමයි අර ලෙනව කියන එකේ ඇවිල්ලා කිව්වේ මේක සම්පූර්ණ නීති විරෝධී. ඒ නඩුවට නාගානන්ද මැදිහත්ුනේ ඇයි? විනිවිද පදන පදම ඒකට මැදිහත්ුනේ නීති ආධිපත්‍ය කරුවා. නැතුව මේ රනිල් වික්‍රමසිංහ කියන්නේ කුණු ගොඩක් කියන එක අපි ඔක්කොම දන්නවා. කුණු ගොඩක් මං ඒක ඇගේ ලිට්‍රෝ ගෑස් කේස් එකේ විතරක් මිලියන 1138ක් වරගම් කළා. හැබැයි විනිවිද පදන මේ ස්ථාවරය නීති ආධිපත්‍ය පමණයි. ඒකෙන් වාසියක් රනිල් වික්‍රමසිංහට අවුරුද්දක් ගියා කියලා කරන්න දෙයක් නැහැ. වග කියන්න ඕනේ ඔහු නෙමෙයි. නීතිපති අගමිනිසුරු අනිත් නීතිඥ ප්‍රජාව මේ සියලු දෙනා මේ අපරාධයට වග කියන්න ඕනි. ව්‍යවස්ථා සංශෝධනය ගැනීමේදී නීතියේ ආධිපත්‍ය බලගන්නු ගැනීම සම්බන්ධයෙන් ඒක කාටවත් දුස් කියන්න එපා. ඔහුට ඒකේ වාසිය ගියා. ඌ ඒකේ වාසිය ගනි. හිතන්න එපා මේවා මෙහෙම. ආණ්ඩුකුල ව්‍යවස්ථාව කියන්නේ රටේ උත්තරීතර නීතිය. මේ රටේ සෑම පුරවැසියෙක්ම 28 වෙනි ව්‍යවස්ථාවෙන් කියන රටේ නීතිය ආණ්ඩුකුල ව්‍යවස්ථාව ආරක්ෂා කිරීමට හෘද සාක්ෂියට එකඟව ක්‍රියා කිරීමට බැඳී ඉන්නවා කියලා. කොහොම නීතිඥයෝ ඔය ඉන්නවනේ දැන් නීතිඥ මොකද්ද සාමූහිකය කියලා. ඒ මිනිස්සු කොයි දේ දා හිටියේ? පිදුරුද කෑවේ? දැක්කේ නැද්ද මේක කරන්න බෑ ජනතාවගෙන් අවසරයක් නොගෙන කියලා? ජයම්පති වික්‍රමරත්න මොනවද කෑවේ? පුන්නක්කුද බිව්වේ? දැක්කේ නැද්ද මේක මෙහෙම කළොත් එම මේ රටේ නීති ආධිපත්‍ය ඍජුවම බලගන්න ඕන ජනාධිපතිවරයෙක් කවොත් මේ දෙසි විදිපා අවුරුදු දෙකකට තුනෙන් දෙකක් අරගෙන හු නිරපහාරයි ජනතා පරමාධිපත්‍ය කානුවේ. දැන් තේරෙනවද? දැන් තේරෙනවද විනිවිද පදනම නියෝජනය කරන්නේ මොකද්ද කියන එක? ගව සම්පත වෙන්න එපා. නීති ආධිපත්‍ය ගරු කරන නිදහස් නිවහල් පුරවැසියෝ වන්න ඕන තනං මේ නාගනන්දට ඔබ මම ඔබට දැම්මේ අර ෆොටෝ එකක් තියෙන්නේ බිමට දාලා ඇන ගහලා තියෙන්නේ. ඒකේ ඉන්න ඔක්කොම අගවිනිසුරු ඉන්නවා, නීතිපති ඉන්නවා, දූෂණ කොමිසමේ ඉන්නවා, දේශපාලන පක්ෂ ඉන්නවා, සජිත් ප්‍රේමදාස ඉන්නවා, අනුර කුමාර දිසානායක ඉන්නවා, මහින්ද රාජපක්ෂ ඉන්නවා. ඒ ඇන ගහලා තියෙන එක අරගල සමයේ හදපු ඉමේජ් එක හරි ලස්සනයි. මමත් ඒක දැක්කම මටත් කල්පනා වුණා කතාව නම් ඇත්ත කියලා. අපි මාතෘභූමි පෙරට බමු. මේක මෙරට ඉන්න මහා අපරාධයක්. මෙතන අපිට තෝරලා බේරලා ගන්න කිසිම කෙනෙක් නැහැ. ඊයේ ප්‍රථම වතාවට මම දැක්ක ලාල්කාන්ත පිළිගන්නවා තුනෙන් දෙයක් නැතුව අපිට මොකුත් කරන්න බෑ. ඔක අනුර කුමාර දිසානායක ඔබට කියනවද? නෑ. තන්නේ කර බුරු වංචාව යන්නේ. ඔහුගේ එකම අභිලාෂය 3 30ක් 40ක් කර ගැනීම පමණයි. මම ඒක තරයේ ඔබට කියනවා. 3 30ක් 40ක් නැත්නම් 50 කර ගන්න පුළුවන් ඊට වැඩි දෙයක් නෑ. ඒ ඇරෙන්න රටේ දිශාන්තියේ යහපත් මගකට ගෙනහිල්ලා මේ වගේ වැඩ පිළිලා කෙලින්ම රටේ ජනතාව රටේ ආණ්ඩුකුල ව්‍යවස්ථාව සම්මත කරන යෝජිත ජන සම්මත ව්‍යවස්ථාව මේ මොහොතේ හරි මන් දන්නේ ඡන්දයක් තියෙද නැද්ද කියලා. යෝජිත ජන සම්මත ව්‍යවස්ථාව රටේ බලධාරී ජන බලධරයා ජනතාව ආණ්ඩුකුල ව්‍යවස්ථාව පාර්ලිමේන්තුවට වෙනස් කරන්න බෑ. ඒක ජනතාව සම්මත කළ යුතුයි. ව්‍යවස්ථාවේ 82 ඒක සම්මත කරන පස්සේ ජනාධිපතිවරයා තමයි අත්සන් කරන්නේ. ඕක ඉදිරිපත් කරා නම් නාගානන්ද මැතිවරණයට આવොත් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරනවා.
225ම ප්‍රතික්ෂේප කළත් මේක අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන රටේ ජනතාවට බය නැතුව මේක සම්මත කරන්න. ඔබේ අධිකාරී බලය බලගන්නවා මේක සම්මත කරන්න. ඒක ඔබ පත් කරන අපේක්ෂකයා ඒක සහතික කළාට පස්සේ ඔක්කොම දන ගන්නවා. 78 ව්‍යවස්ථාවත් ඉවරයි. විධායක ජනාධිපති ධුරයත් ඉවරයි. පළාත් සභාවත් ඉවරයි. අධිකරණයට කිසිම කෙනෙකුට අත තියන්න බෑ. විනිශ්චකාරවරු කිසිම කෙනෙක් හමුවේ දුරු දෙන්න එන්නේත් නැහැ. ඒක තමයි බ්‍රේස් ගර්ඩල් නඩුවේදී සිඩ්නි ඒබ්‍රහම් විනිශ්චකාරවරයා බය නැතුව ආණ්ඩුකාරවරයාගේ නියෝගයේ පැත්තකට හිටිකලා බ්‍රේස් ගර්ඩල් නිදහස් කළා. ඌව අත්අඩංගුවට අරගෙන රටින් පිටුවහල් කිරීමේ නියෝගය. අද කොහොමද? අර කෙලි ෆ්‍රේසර් ඇය අරගලයට ඇවිල්ලා කිව්වේ මොනවද? එයා ඇවිල්ලා ඒව ලෝකෙට ප්‍රසිද්ධ කළා. ඇය ඒක කළා කියලා she had brought the government into disrepute. අපේ රටේ අපේ රජයේ අපේ රටට එහෙම අපකීර්තියපත් කළා කියලා එයාගේ පාස්පෝර්ට් එක, එයාගේ මොබයිල් ෆෝන් එක, එයාගේ ලැප්ටොප් එක ඔක්කොම උස්සගෙන ගියා. අද ඇය හැංගිලා. ප්‍රියන්ත ජයවර්ධන කියන විනිශ්චකාරවරයා නඩුව අරගෙන කිව්වා මාස 8කට මෙහා මේ නඩුව ගන්න එපා කියලා නියෝගයක් දුන්නා රෙජිස්ට්‍රාර්වරයාට මේ නඩුව ඊට කලින් දිනක ගන්නත් එපා කියලා. ඕකයි මේ රටේ තත්වය. රටේ නීතිය ආධිපත්‍ය නැත්තම් ඔක්කොම බිඳ වැටෙනවා. මේ නාගනන්ද ළඟට ඔය කුණු කන කිසි කෙනෙකුට පැත්ත පලාතේ ඉන්න බෑ. විනිවිද පදනම කියන්නේ ඍජුවම. ආයෙ වෙන ඔය කුණු මඩ ගහලා වැඩක් නැහැ. මන් දන්නවා බුදුන්ගේ සමයේ අර දැක්කනේ කොහොමද නිග්‍රහ කළේ කියලා, පරිභව කළේ කියලා. මේවට මුහුණ දෙන්න තියෙන්න ඕනි මොනවද? ඍජු බව, අවංක බව. මේක අනිවාර්යෙන් අවශ්‍ය මොනවද? ඒක තමයි කිව්වේ මම මේ ධර්මයේ කතාවත් ආර්ති විරති පවෙහි ඇලෙන්න බෑ. පවෙන් වල කියන්න ඕනේ. කුණු කන මිනිසුන්ට රටවල් හදන්න බෑ. මේ රට පදනම වෙලා බෞද්ධ දර්ශනය. බෞද්ධ දර්ශනය තමයි ආණ්ඩුක ජන රජ ආණ්ඩුක ව්‍යවස්ථාවේ යෝජිත ජන සමිති ජන රජ ව්‍යවස්ථාවේ රාජ්‍ය ප්‍රතිපත්ති මෙහෙවීමේ මූලධර්ම වල අංක 1 44. කෙලින්ම කියන්නේ දස රාජ ධර්මයේ මත පදනමෙච්ච රාජ්‍ය. දස රාජ ධර්මයේ කියන්නේ කුඩයක් වගේ. සිංහල, දෙමළ, මුස්ලිම්, මැලේ ඔක්කොට මේ කුඩේ යට ඉන්න පුළුවන්. ඒක තමයි දෙමළ ජනතාව නාගානන්ද පිළිගන්නේ. ඒකයි. දැන් 6 වෙනිදා නඩුවට මට කියලා තියෙන කවුද? අරුන් මැදිහත් වෙනවා කියලා. ඌ උතුරේ ඉන්න දෙමළ ජනතාව නියෝජනය කළාට ඌ ඉන්නේ එකම රටක්, එකම දෑයක්, එකම නීතියක් වෙනුවෙන්. අපි නැවත හමු වෙමු. බොහොම